පසුගිය කාලයේ පැවති අධික වියලි කාලගුණයේ හමුවේ සමනලවව ජලාශය පිළිබඳව වැඩි කතාබහක් නිර්මාණය වුණා. ඒ වලව කලාපයේ ගොවිබිම් වෙත ජලය ලබා දීම සඳහා උඩවලව ජලාශය වෙත සමනලවව ජලාශයෙන් ජලය මුදා හරින ලෙසට ගොවීන් ආරම්භ කළ විරෝධතා ව්‍යාපාරයේ හේතුවෙන් එම පසුබිම තුල සමනලවවේ පවතින ජල කාන්දුව සම්බන්ධයෙන්ද අවධානය යොමු අතර සමනලවව ජලාශය ආශ්‍රිතව ජල කාන්දු 7ක් පමණ පවතින බව හඳුනාගෙන ඇත්තේ මීට වසර 30ක පමණ කාලයක සිටයි. පසුගිය වියලි කාලගුණයත් සමගම ජල කාන්දු සම්බන්ධව තවදුරටත් පරීක්ෂණ සිදු කරනු ලැබුව අතර ඒ අනුව කිමිදුම් කරුවන් යොදා ගනිමින් එම කාන්දුව නිරීක්ෂණය කිරීමට පියවර ගනු ලැබුවා. තත්පරයට ඝන මීටර 2ක් ලෙස ගණනය කර ඇති ප්‍රධාන ජල කාන්දුවට හේතුව අතහැර දමන ලද උමකක් බවට හඳුනා ගනු ලැබුවේ ඒ අනුවයි. මෙම කාන්දුව වසා දැමීම සඳහා රුපියල් මිලියන 100ක පමණ මුදලක් වැය වනු ඇති බවට මේ වන විට දළ ඇස්තමින්තුවක් සකස් කර තිබෙන බවයි ඒ සම්බන්ධයෙන් පරීක්ෂණ මෙහෙයවන පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ භූවිද්‍යා අධ්‍යනාංශයේ මහාචාර්ය ජගත් ගුණවර්ධන මහතා පවසන්නේ. වලවේගඟේ වම් මියුරේ ටිකක් උඩට ගිහලා මීටර 300ක් 400ක් විතර ඈතට ගියාම තැන්වල තියෙනවා අර සින්ක් හෝල්ස් මතුවලා තියෙන මෙන්න මේ වගේ කිඳා බැසීම්. මේ වගේ වලවල් 6ක් 7ක් විතර වගේ මතුවලා තිබුණා මේ පහුගිය දවස්වල. නමුත් ඒ වගේ වෙන්නේ ජලය ජලාශයට වඩා යටින් ග්‍රවුට් කරන එකටත් යටින් ගිහිල්ලා තමයි ලීක් එකට කාන්දුවට දායක වෙන්නේ. මේ ටිකේ කොච්චර දායක වීමක් තියෙනවද කියලා පහුගිය දවස්වල හොයලා බැලුවා. ඒ හොයලා බලනකොට අපිට තේරුණේ 5%කටත් වඩා අඩුයි. ප්‍රධාන වශයෙන්ම 75%ක් දායකත්වය දෙන්නේ මෙන්න මේ ඇඩිට් ජී කියන එක හරහා. ඉතින් ඒක අපිට මේ දකුණු යුරතේ තුල තියෙන අනිත් හැම බෝහෝල් එකකම තියෙන ජල මට්ටම මේ ජලාශය ජල මට්ටමට වඩා මීටර 25ක් අඩුයි. මෙන්න මේ වගේ. ඒකෙන් තමයි තේරුනේ මේක වහලත් නැහැ. මේකෙන් පිටට එනවා ජලය. ඒ ඔක්කොම දකුණු යුර තුලට කාන්දු වෙනවා. ඒකෙන් තමයි විශාල ප්‍රමාණයක් මේ ප්‍රධාන කාන්දු විදිහට මෙතනින් එළියට එන්නේ. මේ අතර රත්නපුර දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටුවේ සභාපති පාර්ලිමේන්තු මන්ත්‍රී අකිල සාලිය එල්ලාවල විදුලි ඉංජිනේරු දිය අමේපිටිය ඇතුළු මහත්ම මහත්මින් පිරිසක් සමනල වැවේ ජල කාන්දුව නිරීක්ෂණය කිරීම සඳහා නිරීක්ෂණ චාරිකාවක නිරත වුණා. මේ ගල් පැතිවල තියෙන මේ බෝහෝල්ස් ගහද්දි ජනිපුවා. මෙන්න බලන්න දැන් ඒව දිරල යන හැටි. එතකොට හිතාගන්න අපි මේ කොච්චර අන්ෂුවර් පොළොක්ද මේ පැත්තේ තියෙන්නේ කියලා මේ මේ ලීක් එක මතුවෙන පහළ ගඟේ ඊට පස්සේ එතනින් කැඩෙන්න ගත්ත එක මේ මහා කම්දම නාය ගිහිල්ලා ගිහිල්ලා වාසනාවකට මෙතනින් නැවතුණා. يعني ඔය දැන් පටන් ගන්න මේ නාය හරි කන්ද තිබුණාද? මේක තමයි මේ මෙහෙම කන්ද. කන්ද ඇතුළේ අපි يعني ප්‍රොජෙක්ට් එක පටන් ගන්නකොට කන්ද තිබුණේ. කන්ද තිබුණේ. තව මේකත් ගලවගෙන ආවොත් මොකුත් නැහැ.